my dear lovely students, how are you? Let me know that in the comment section. ඉතින් ඔන්න අද මම ඔයාලට English බැරිම කෙනෙක් කොහොමද English improve කරගන්නේ කියන මේ lesson series එකේ lesson 3 අරගෙන ආවා. මේක part 3. ඉතින් part 2 තියෙනවා, part 1 තියෙනවා. ඔයාලා බලලා නැත්නම් ඒ lesson මගේ channel එකට ගිහිල්ලා බලන්න. ඉතින් මේ there is there are කියන වාක්‍ය රටාව හරිම ලේසි වාක්‍ය රටාවක්. ඔයාලා සිංහලෙන් කියන්නේ ඉන්නවා තියෙනවා කියලා. ඔයාලා there is there are මතක තියාගන්නෙත් සමහර වෙලාවට ඉන්නවා තියෙනවා වාක්‍ය රටාව කියලා නේද? හරි, ඒක හරි. හිතන්න මම මෙහෙම කියනවා. මම මෙතන ඉන්නවා. හරි? මගේ ඉස්සරහා මෙතන කැමරාව තියෙනවා. මම ඉන්නවා කැමරාව තියෙනවා. මම කියන්නේ පණ ඇති වස්තුවක් නේද? ඒ නිසා මම කියනවා මම ඉන්නවා කැමරාව තියෙනවා. කැම එක තියෙනවා. කැම එක කියන්නේ අප්‍රාණවාචීනේ පණ නැහැ. ඒ නිසා එයාලා තියෙනවා කියලා කියනවා. ඉතින් මෙන්න මේ there is there are කියන රටාව භාවිතා කරන්නේ ඔන්න ඔය ඉන්නවා තියෙනවා කියන එක හඳුන්වන්න ඉංග්‍රීසි වලින්. හැබැයි දැන් මම ප්‍රාණවාචී මට පණ තියෙන නිසා මම ඉන්නවා කිව්වා. කැමරාවට පණ නැති නිසා එයා තියෙනවා කිව්වා. හැබැයි ඉංග්‍රීසි වල ඔය දෙකට වෙන words දෙකක් භාවිතා කරන්නේ නැහැ. ප්‍රාණවාචී වුණත් අප්‍රාණවාචී වුණත් අපි there is සහ there are කියන මේ දෙකම තමයි use කරන්නේ. වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ there is there are අතර වෙනසක් තියෙනවා. අපි there is භාවිතා කරන්නේ අපි is භාවිතා කරනවා කියලා අර කලින් be verb lesson එකේදී කිව්වේ singular pronoun එක නේද? ඒකවාචී එකක් නේද? there is. එතකොට there are භාවිතා කරන්නේ මම කලින් අර be verbs lesson එකේදී කිව්වා අපි are කියන be verb එක use කරන plural pronoun එක බහුවචන බහු ගොඩක්. හරි? එහෙනම් මේ there is there are වලත් ওই නීතියම තමයි තියෙන්නේ. there is කිව්වොත් එතනදී ඒ වාක්‍ය ඉතුරු කොටසට එන්න ඕන එක පුද්ගලයෙක් හෝ එක දෙයක් ගැන. there are කියන මේ වාක්‍ය රටාවට සම්බන්ධ කරන්න පුළුවන් බහුවචන දේවල් විතරයි. ඒක වචන දේවල් සම්බන්ධ කරන්න බෑ. අපි පුංචි examples කිහිපයක් අරගෙනම මේක පැහැදිලි කරගමු. There is a man on the roof. There is a man on the roof. වහල උඩ මිනිහෙක් ඉන්නවා. There is a man. එක මිනිහා ඉන්නේ. වහල උඩ ඉන්නේ එක මිනිහයි. එක මිනිසයා ඉන්නේ. මිනිස්සු ගොඩාක් නැහැ වහල උඩ එක මිනිහා ඉන්නේ. ඒ නිසා there is a man. There is a man. එක මිනිහෙක් එක මිනිසෙක්. There is a man on the roof. There is a man on the roof. අපිට මේකට කියන්න බෑ there are a man එහෙම කියන්නේ. අපි කියන්නේ there is a man on the roof. මිනිස්සු ගොඩක් roof එක උඩ වහල උඩ ඉන්නවා කියලා අපි කොහොමද කියන්නේ? There are men on the roof. There are men on the roof. Men. Man කියන්නේ මිනිස්සයාට එක්කෙනයි. a man කිව්වොත් එතකොට එතන එක මිනිහයි. හැබැයි මිනිස්සු පිරිමි මිනිස්සු කියද්දි අපි ඒක බහුවචන කරාම mans කියලා හැම කියන්නේ නැහැ. අපි ඒකට men කියලා තමයි කියන්නේ. men. men men. එතකොට there are men on the roof. There are men on the roof. There is a train at 10:30. There is a train at 10:30. 10:30ට train එකක් තියෙනවා. කෝච්චියක් තියෙනවා. There is a train. A train කියන එක අපි භාවිතා කරන්නේ මේ is කියන be verb එක තියෙන නිසා. There is එක භාවිතා කරන්නේ අපි මොනවා හරි ඒකවාචී දෙයක් වෙන්න ඕන. එක කෝච්චියයි. There are trains. කෝච්චි තියෙනවා ගොඩක්. එතන trains බහුවචන වෙලා ඒ නිසා අපි භාවිතා කරන්න අවශ්‍යයි there are. මේක බලන්න සතියට දවස් 7ක් තියෙනවා. සතියට දවස් 7ක් තියෙනවා. There are 7 days. There are 7 days in a week. There are 7 days in a week. There are කියන be verb එක අරගෙන තියෙනවා 7 days. දවස් 7ක්. days. එතන අපි plural කරානාකට s එකක් එකතු කරලා තියෙනවා. මම අහනවා have you got any money? ඔයා ගාව සල්ලි කීයක් හරි තියෙනවද? Have you got any money? ඊට පස්සේ ඔන්න ඔයාලට පුළුවන් මට උත්තර දෙන්න. Yes, there's some money in my bag. There is some money. There's some money කියන්නේ there is කියන එක මේ contract කළා තමයි there's වෙන්නේ. There is there's some money in my bag. හරි? මගේ බෑග් එකේ සල්ලි ටිකක් තියෙනවා කියලා කියනවා.
සල්ලි ටිකක් තියෙනවා කියලා කිව්වහම සිංගියුලර්ද ප්ලූරල්ද? ඒකවාචීද බහුවචනයිද? සල්ලි ටිකක් තියෙනවා. ඔයාලා හිතනවා මේක බහුවචනයි කියලා, ප්ලූරල් කියලා. හැබැයි සල්ලි මේ money කියන දේ ප්ලූරල් වෙන්නේ නැහැ. මේවා අපි uncountable nouns කියලා nouns වර්ගයකට වෙනම වෙන් කරනවා. ඒ කියන්නේ ගණන් කළ නොහැකි nouns කියලා අපි කියන්නේ. සල්ලි කියන දේ අපි කියනවා ගණන් කරන්න බෑ කියලා. දැන් ඔයාලා කියයි එහෙම කොහොමද වෙන්නේ? සල්ලි ගණන් කරන්න පුළුවන්නේ. අපි ඔය ගණන් කරන්නේ 100 200 1000 2000 ඔය විදිහට ගණන් කරන්නේ කියලා. හැබැයි එහෙම නෙමෙයි. අපිට පුළුවන් ද මෙහෙම ගණන් කරන්න. 1 සල්ලියයි 2 සල්ලියයි 3 සල්ලියයි එහෙම ගණන් කරන්න බෑනේ. ඒ නිසා ඒවා uncountable nouns කියලා කියන්නේ. දැන් water වතුර ගත්තත් එහෙමයි. අපිට කියන්න පුළුවන් ද 1 වතුරයි 2 වතුරයි 3 වතුරයි එහෙම කියන්න පුළුවන් ද? බෑනේ. ඒවත් uncountable nouns. හැබැයි අපිට අර වීදුරුවකට වතුර දැම්මට පස්සේ වතුර වීදුරු 1යි වතුර වීදුරු 10ක් මෙතන තියෙනවා. එහෙම කියන්න පුළුවන්. හැබැයි නිකන් වතුර ගත්තාම වතුර අරගෙන ඔන්න මං එක වතුරක් ගත්තා දෙක වතුරක් ගත්තා. එහෙම කියන්න බෑනේ. හැබැයි අපිට කියන්න පුළුවන් මං එක පැන්සලක් ගත්තා. මං පැන්සල් දෙකක් ගත්තා. ওই විදිහට කියන්න පුළුවන් නේද? ඒවා countable nouns. දැන් money, water මෙන්න මේ වගේ දේවල් තමයි uncountable nouns වෙන්නේ. හරි. මම පාඩම් වෙන පැත්තකට අරන් ගියා. හරි. ඒක ගැන දැන් වැඩි හිතන්න එපා. මම කිව්වේ there's some money in my bag කියලා. සල්ලි ටිකක්. ඔයාලට දැන් මෙතන හිතනවානේ there are some money වෙන්න ඕන කියලා. හැබැයි නැහැ. එහෙම වෙන්නේ නැහැ. මේක there's some money කියලා තමයි අපි කියන්න ඕන. හරි. there's some money. සල්ලි ටිකක් තියනවා in my bag. මගේ bag එකේ there's some money in my bag. ඒ වගේම තමයි දැන් some money කිව්වහම some තියෙන නිසා අපිට මේ money කියන එකේ අගට s අකුරක් එකතු කරන්න එහෙම බෑ. මොකද මේවා uncountable nouns වෙන නිසා දැන් waters කියලාත් කියන්නේ නෑනේ. ඒ වගේ එකක් තමයි මෙතනත් යන්නේ. ගොඩක් හිතන්න එපා ඒ ගැන. ඒ ගැන මම වෙනම lesson එකක් ඔයාලට upload කරන්නම්. මෙතනදී ඔයාලා there is there are කියන දේ ඉගෙන ගන්න කොහේ ඇති. ඔය දැන් මම ඔය කිව්ව uncountable countable කතාව වෙනම lesson එකක් විදිහට මම channel එකේ upload කරන්නම්. Excuse me, is there a hospital near here? Excuse me, is there a hospital near here? මේ ළඟ hospital එකක් තියනවාද? සමා වෙන්න. මේ ළඟ hospital එකක් තියනවාද? Excuse me, is there a hospital near here? තියෙනවා නම් ඔයාලට කියන්න පුළුවන් yes there is. Yes there is. නැත්නම් no there isn't. No there isn't. Yes there is. No there isn't. Are there any important meetings for me today? Are there any important meetings for me today? මට අද මොනවා හරි වැදගත් meetings තියනවද? Yes there are. ඔව් තියනවා. there are. meetings නේ බහුවචනයිනේ. ඒ නිසා there are. Yes there are. ඔව් තියනවා. නැත්නම් no there aren't. No they are not කියන එක no they aren't. No there aren't. හරි. දැන් ඔයාලා දන්නවා there is භාවිතා කරන්නේ අර singular දේවල් එක්ක plural ඒවත් එක්ක අපි භාවිතා කරනවා there are. දැන් අපි පොඩක් example sentences කිහිපයක් අරගෙන අපි බලමු කොහොමද මේ වගේ negative හදාගන්නේ, positive questions, negative questions මෙන්න මේ දේවල් හදාගන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. There is a good film on TV tonight. There is a good film on TV tonight. There is a good film on TV tonight. අද රාට TV එකේ හොඳ ෆිල්ම් එකක් තියෙනවා. There is a film on TV tonight. There isn't a film on TV tonight. අද රාට TV එකේ ෆිල්ම් එකක් හොඳ ෆිල්ම් එකක් නැහැ. There isn't. Is there a good film on TV tonight? Is there a good film on TV tonight? අද රාට මොකක් හරි මේ හොඳ ෆිල්ම් එකක් තියෙනවද TV එකේ? Positive question එකක්. එක negative කරද්දී isn't there a good film on TV tonight? අද රාට හොඳ ෆිල්ම් එකක් TV එකේ නැද්ද? Isn't there. There is a good film. හොඳ ෆිල්ම් එකක් තියෙනවා. There is a good film. There is not. ඔයාලා දැන් දන්නවා be verb එකට පිටිපස්සෙන් අපි not එකතු කරන්නේ. එහෙනම් there is not. එහෙමත් නැත්නම් there isn't a good film on TV tonight. ඔන්න negative එක හදාගත්තා. Positive question එකක් හදාගනිද්දී be verb එක ඉස්සරහට ගන්නවා. Is there a good film on TV tonight? අද රාට හොඳ ෆිල්ම් එකක් තියෙනවද? නැද්ද? අද නැද්ද? අද හොඳ ෆිල්ම් එකක් නැද්ද කියලා අපි අහන්නේ කොහොමද? ඔය ඉස්සරහට ගත්ත be verb එක is වලට පිටිපස්සෙන් not එකතු කරනවා. Is not there කියනවට වඩා හරි ලස්සනයි අපිට කියන්න පුළුවන් නම් isn't there.
isn't there a good film on TV tonight? මෙන්න මේ විදිහට තමයි questions හදාගන්නේ, negative වාක්‍ය හදාගන්නේ. දැන් ඔයාලා දන්නවා කොහොමද මේ දේවල් හදාගන්නේ කියලා. මම තව sentence එකක් දෙන්නම්. අපි දෙගොල්ලොත් එක්කම එකතු වෙලා මේ වාක්‍ය negative කරලා question forms හදමු. There is a castle. There is a castle. බලකොටුවක් තියෙනවා. බලකොටුවක් නැහැ කියලා කියන්නේ කොහොමද? There isn't a castle. There is not a castle කියන එක තමයි මේ there isn't a castle කියලා කියන්නේ. බලකොටුවක් නැහැ. බලකොටුවක් තියෙනවද? be verb එක මුලට ගන්න. Is there a castle? Is there a castle? බලකොටුවක් තියෙනවද? ඊට පස්සේ ඔන්න negative question එක හදන්න හදන්නේ. මෙහි බලකොටුවක් නැද්ද? බලකොටුවක් නැද්ද? Isn't there. Is not එක කෙටි කරා. Isn't there a castle? Isn't there a castle? බලකොටුවක් නැද්ද? දැන් බලමු there are වලින්. There are a lot of accidents on the road. There are a lot of accidents on the road. පාරේ accidents ගොඩාක් තියෙනවා. There are a lot of accidents on the road. There aren't කිව්වොත් නැහැ කියන එක නේද? There aren't a lot of accidents on the road. පාරේ ගොඩක් accidents එහෙමත් නැත්නම් අනතුරු නැහැ. There aren't a lot of accidents on the road. Are there a lot of accidents on the road? පාරේ ගොඩක් accidents වෙලා තියෙනවද? Are there a lot of accidents on the road? පාරේ ගොඩක් අනතුරු සිදු වෙලා නැද්ද කියලා අපි අහන්නේ කොහොමද? Are not there. එහෙනම් aren't නේ are not එක contract නාම aren't. Aren't there a lot of accidents on the road? Aren't there a lot of accidents on the road? පාරේ ගොඩක් අනතුරු සිදු වෙලා නැද්ද? Aren't there a lot of accidents on the road? There are trees in the garden. There are trees in the garden. වත්තේ ගස් තියෙනවා. වත්තේ ගස් තියෙනවා. There are trees in the garden. There aren't trees in the garden. වත්තේ ගස් නැහැ. වත්තේ ගස් නැහැ. There aren't. There are not කියන එක contract කළා. There aren't trees in the garden. Are there trees in the garden? Are there trees in the garden? ගස් තියනවද වත්තේ? ගස් තියනවද? positive question එකක්. ගස් නැද්ද කියලා අහන්නේ කොහොමද? are not. එකතු කරන්න එක contract කරන්න. Aren't there trees in the garden? Aren't there trees in the garden? වත්තේ ගස් නැද්ද? Aren't there trees in the garden? හරි. අපි පුංචි practice එකකටත් එක්ක ඔයාලට පුළුවන් මාත් එක්කම මේ sentences ටික දැන් කියන්න. There is a good film on TV tonight. There is a good film on TV tonight. There isn't a good film on TV tonight. There isn't a good film on TV tonight. Is there a good film on TV tonight? Is there a good film on TV tonight? Isn't there a good film on TV tonight? Isn't there a good film on TV tonight? There is a castle. There is a castle. There isn't a castle. There isn't a castle. Is there a castle? Is there a castle? Isn't there a castle? Isn't there a castle? There are a lot of accidents on the road. There are a lot of accidents on the road. There aren't a lot of accidents on the road. There aren't a lot of accidents on the road. Are there a lot of accidents on the road? Are there a lot of accidents on the road? Aren't there a lot of accidents on the road? Aren't there a lot of accidents on the road? There are trees in the garden. There are trees in the garden. There aren't trees in the garden. There aren't trees in the garden. Are there trees in the garden? Are there trees in the garden? Aren't there trees in the garden? Aren't there trees in the garden? Alright guys, you worked so hard with me. Well done, good job, and you practiced your English speaking skills with me. I'm so happy, and thanks for watching me, and see you soon in my next videos. Bye.